Au bois. අඳුර තුළින් දුටු වැමි ආලෝකයක් හරි ලස්සනයි දුටු ගමනාන්තය පිට පිට තව මා තවන ඉටෝරයක් පමණක් නෙවේ මට කැපයි වස්සානයක් මම නැති තැන ඇතේ එතන රික්තයක් දැවෙන තරමටයි වැඩි දිස්නයක් අතිශයෝක්තිය ඇත්තේ මන්දයත් මට මම සම නෑ එක කැඩපතකවත් අන්තරීක්ෂක සීමා විනිවිද කළ මගේ නේත්‍රා අවකාශය සිසාරා පතුරව මගේ බල ක්ෂේත්‍රා දහසක් සක්වළ පීරා හොයනවා මම මගේ සීමා විඳගෙන අපමණ නිന്ദා මගේ අපායේ වයනවා සුරලොව වීණා නිසරු මඩක ගිලෙමින් මම කරවටක් මිදියෙන් සුපිපුණු මනරම් නෙළුමක් ලෙසින් පරවෙන්නේ මං දවසක කොහොමත් නැත පීඩනයක් නැත දියමන්තියක් ජය ගොස තව සක්වල කර දෙවනක් අතැඹුල ලෙස දැන තතු නැත හරයක් අතරින් ගොස් මැදින් මහා ලොකු සෙනඟක් තරණය කළ කෛලාශය දෙවරක් මගේ හීනේ මට එක මගේ ජීවිතේ දෙක කලබල නෑ මං දන්නවා සෙල්ලම අත දුන්නුන් මතකයි පිළිවෙලටම හම්බෙමු දවසක අපි ඉනි පෙත්තෙම අන්තරීක්ෂක සීමා විනිවිද කළ මගේ නේත්‍රා අවකාශය සිසාරා පතුරව මගේ බල ක්ෂේත්‍රා දහසක් සක්වළ පීරා හොයනවා මම මගේ සීමා විඳගෙන අපමණ නිന്ദා මගේ අපායේ වයනවා සුරලොව.